හෙලෝ ගයිස් අද පාඩම why should මම හිතනවා මේ පැටර්න් එක ඕගොල්ලෝ අහලා නැතුව ඇති කියලා. ඒකයි අද මම මේ විශේෂයෙන් මේ පාඩම ගෙනාවේ ඕගොල්ලොන්ට. ඉතින් මේ why should පැටර්න් එක අපි ඕන තරම් යූස් කරනවා. සිංහලෙන් කතා කරනකොට ඕන තරම් අපි භාවිතා කරනවා මේ පැටර්න් එක. එතකොට අපි බලමු මේක සිංහල කොහොමද බලමු අපි මේ පැටර්න් එක කොහොමද යොදාගන්නේ කියලා ඉස්සෙල්ලාම. ඉතින් මම පෙන්වන්නම් ඕගොල්ලොන්ට ඒකේ ෆෝමැට් එක. මේක තමයි ඕගොල්ලොන්ට තියෙන ෆෝමැට් එක. ඉස්සෙල්ලාම අපි why should කියන එක යොදා ගන්න ඕන. ඊට පස්සේ දාන්න ඕන සබ්ජෙක්ට් එක. ඕගොල්ලෝ කතෘ පදයක්. එතකොට ඕගොල්ලෝ දන්නවද කතෘ පද ගැන ඕගොල්ලෝ මේ වෙනකොට දන්නවා. එතකොට කතෘ පදයක් යොදා ගන්න ඕන. ඊට පස්සේ verb එකක් දා ගන්න ඕන. verb එකක් දා ගන්න ඕනේ. verb එක කියන්නේ ක්‍රියාපදයක්. ක්‍රියාපද ඔයගොල්ලෝ දන්නවා ඇති. run, meet, recognize, jump ඔය වගේ ඕන තරම් verbs තියෙනවා. ඔයගොල්ලන්ට යොදා ගන්න පුළුවන්. ඊට පස්සේ object එකක් යොදා ගන්න පුළුවන් කර්මපදයක්. ඊට පස්සේ තමතර rest එක මොනවා හරි දිනවනම් ඒකත් යොදා ගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි මේක ෆෝමැට් එක හැදිලා තියෙන්නේ. මේ ෆෝමැට් එකෙන් කියන්නේ ඇත්තටම why should කියන එකෙන් කියන්නේ අපි මොකටද මෙහෙම කරන්නේ? අපි යම් දෙයක් කරන්නේ මොකටද? අන්න ඒ වගේ අදහසක් තමයි මේ why should කියන එකෙන් කියවෙන්නේ. එතකොට මේකේ verb එක යොදා ගන්නකොට මේකේ verb එක තියන්න ඕන මූලික ස්වරූපේ. තියන්න ඕන. ඉතින් ඔය විදිහට තමයි මේ ෆෝමැට් එක මෙහෙම වෙන්නේ. යොදාගන්නේ. ඊට පස්සේ අපි බලමු මේක කොහොමද උදාහරණ කීපයකින් කොහොමද මේක වෙන්නේ කියලා. මේ කොහොමද කතා කරන්නේ කියලා. ඊට කලින් මම සිංහලෙන් පොඩ්ඩක් කියන්නම් මේකදී වාක්‍ය සිංහල වාක්‍ය. එතකොට ඔයගොල්ලන්ට ලේසියි අඳුන ගන්න මේක පැටර්න් එක ඉස්සෙල්ලාම. අපි මොකටද එහෙ යන්නේ? අපි මොකටද එයාට කතා කරන්නේ? අපි මොකටද එයාට බනින්නේ? අපි මොකටද එයාට උදව් කරන්නේ? අපි මොකටද ගයාන්ට උදව් කරන්නේ? ඒ වගේ ඕගොල්ලෝ ඕන තරම් සිංහලෙන් කතා කරනවා මේ පැටර්න් එක යූස් කරලා. ඉතින් ඒක නිසා තමයි මම මේක ඉතාමත් වැදගත් පැටර්න් එකක්. අපේ එදිනදා ජීවිතේදී ඕන තරම් මේක භාවිතා කරනවා. ඒක නිසා තමයි අද ගෙනාවේ. ඉතින් අපි බලමු වැඩි වෙලා ගන්න නැතුව උදාහරණ කීපයක් කොහොමද යොදාගන්නේ කියලා. ඉතින් එක්සැම්පල් තියෙනවා කීපයක් මම මේ ස්ලයිඩ් එකේ දාලා බලමු එකින්ක. අපි මොකටද අනවශ්‍ය ප්‍රශ්න දාගන්නේ? අපි මොකටද අනවශ්‍ය ප්‍රශ්න දාගන්නේ? කොහොමද මේ කියන්නේ? why should කියන පැටර්න් එක අපි එහෙම දානවා කොටස. ඊට පස්සේ සබ්ජෙක්ට් එක දානවා ෆෝමැට් එකේ විදිහට be අපි කියලා තියෙන්නේ. එතකොට verb එක තියෙන්නේ දාගන්නවා කියලා. දාගන්නවා කියන එකට verb එක invite. එතකොට අනවශ්‍ය ප්‍රශ්න කියලා කියන්නේ ඉංග්‍රීසියෙන් unnecessary problems. එතකොට කොහොමද අපි මොකටද අනවශ්‍ය ප්‍රශ්න දාගන්නේ? why should we invite unnecessary problems? මොකද්ද? why should we invite unnecessary problems? එතකොට මුලදී මම කිව්වා වගේම මේක ක්‍රියාව මූලික ස්වරූපයෙන් තියෙනවා. invite කියන්නේ දාගන්නවා කියන invite ආරාධනා කරනවා. ඒ තේරුම තමයි දෙන්නේ. ඉතින් මේකේ ක්‍රියාපදයේ මූලික ස්වරූපයෙන් තමයි invite කියන එක තියලා තියෙන්නේ. ඊට පස්සේ තව එක්සැම්පල් එකක් බලමු. මම මොකටද ඔයාව සැක කරන්නේ නිකරුණේ? මම මොකටද ඔයාව සැක කරන්නේ නිකරුණේ? එතකොට why should කියන කැලේ හැමෝම තියෙනවා. මම මොකටද? මං කියන්නේ සබ්ජෙක්ට් එක. එතකොට එතන I සැක කරනවාට ඉංග්‍රීසියෙන් කියන suspect. ඒක තමයි verb එක. ඒක මූලික ස්වරූපෙන් තියෙනවා suspect. you කියන්නේ object එක. කර්මය ඔයාව කියන එක කියන්නේ කර්මය object එක you වලින් නිකරුණේ. මෙන්න මේකත් ඉතාම වැදගත් වචනයක්. නිකරුණේ කියලා කියන්නේ in vain කියන එකෙන් කියන්නේ නිකරුණේ. ඒක
ඒකත් ඔයගොල්ලෝ මතක තියාගන්න නෝට් ඩවුන් කරගන්න. ඔයගොල්ලෝ දන්නේ නැති අලුත් වර්ඩ් එකක් ඒක. මම හිතනවා ගොඩක් අය දන්නේ නැහැ කියලා. ඉතින් මම මොකටද ඔයාව සැක කරන්න ඉකරුනේ? why should I suspect you in vain? why should I suspect you in vain? එතකොට අපි තව එකක් බලමු. අපි මොකටද අනවශ්‍ය ප්‍රශ්න දාගන්නේ? අපි මොකටද අනවශ්‍ය ප්‍රශ්න දාගන්නේ? අපි මොකටද අනවශ්‍ය ප්‍රශ්න දාගන්නේ? එතකොට why should කියන පැටර්න් එක එහෙම තියෙනවා. සබ්ජෙක්ට් එක විදිහට V ගන්නවා අපි කියන නිසා V ගන්නවා. දාගන්නවට අර ඉස්සෙල්ලා වගේ invite කියන එක දාගන්නවා. ඊට පස්සේ අනවශ්‍ය ප්‍රශ්න නිසා unnecessary problem කියන කැලේ ඒක රිපීට් වෙලා මගේ අතින් වැරද්දක් වෙලා ඒක රිපීට් වෙලා ස්ලයිඩ් එකේ. ඉතින් ඒකට කමක් නැහැ. අපිට තව ඕන තරම් එක්සැම්පල්ස් තියෙනවා. මම තව එක්සැම්පල්ස් ටිකක් කියන්නම් ඕගොල්ලන්ට වැඩිදුර මේක තේරුම් ගන්න. එයා මොකටද මගේ ෆෝන් එකට මිස් කෝල් ගහන්නේ? එයා මොකටද මගේ ෆෝන් එකට මිස් කෝල් ගහන්නේ? why should he gives missed call on my phone? එතකොට මොකද්ද? එයා මොකටද මගේ ෆෝන් එකට මිස් කෝල් ගහන්නේ? why should කියන එක ගන්නවා. ඊට පස්සේ එයා කියන එකට he or she දාන්න පුළුවන්. එයා ස්ත්‍රියක් හෝ පුරුෂයෙක් වෙන්න පුළුවන්. ඒක නිසා අපිට he or she දාන්න මම මෙතන පුරුෂයෙක් කියලා හිතලා he දානවා. ඉතින් පුද්ගලයෙක් කියලා. why should he gives missed call? මිස් කෝල් ගහනවට කියන්නේ gives missed calls. එහෙම තමයි කියන්නේ. why should he gives missed call on my phone? මගේ ෆෝන් එකට. එතකොට තව එකක් අපි කතා කරෝති. මම මොකටද එයාගේ වචනය අහන්නේ මගේ තීරණවලදී? මේකත් හොඳ එකක්. මුලින්ම දාගන්න why should. මම මොකටද කියන එකට I ගන්නවා. වචනය අහනවා. වචනය අහනවට කියන්නේ take his word. මගේ තීරණවලදී කියන්නේ in my decision. එතකොට මම මොකටද එයාගේ වචන අහන්නේ මගේ තීරණවලදී? why should I take his word in my decisions? why should I take his word in my decisions? ඉතින් මේ පැටර්න් එක මම හිතනවා ඔයගොල්ලන්ට ඉතාමත් වැදගත්. ඔයගොල්ලෝගේ දිනදා ජීවිතේදී ඔයගොල්ලෝ මේ පැටර්න් එක ඕන තරම් යූස් කරනවා. ඉතින් මම කියන්නේ ඔයගොල්ලෝ මේ පැටර්න් එක ඉගෙනගෙන මේක ස්ටඩි කරලා හොඳට පැටර්න්ස් ඕන තරම් හදාගෙන ඔයගොල්ලෝගේ දිනදා ජීවිතේ කතා කරන වාක්‍ය වලින් පැටර්න්ස් ඉංග්‍රීසියට හදාගෙන ඔයගොල්ලෝ ප්‍රැක්ටිස් කරන්න. ඇති තරම් ප්‍රැක්ටිස් කරලා ඔයගොල්ලන්ගේ ස්පෝකන් ඉංග්‍රීසි ඇබිලිටි එක වර්ධනය කරගන්න කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් මගේ channel එක EnglishLk subscribe කරන්න, bell notification එක click කරන්න ඔයගොල්ලන්ට. එතකොට මගේ videos ඔයාලගේ අත ළඟටම ගෙන්න ගන්න පුළුවන් දාපු ගමන්. ඒ වගේම ඕගොල්ලොන්ගේ අනිත් යාළුවන්ටත් මේක share කරන්න. ඒගොල්ලන්ටත් කියා දෙන්න මෙන්න මෙහෙම channel එකක් තියෙනවා හොඳයි contents. එතකොට මගේ contents වලට like කරන්න. ඕගොල්ලන්ට මොකක් හරි දෙයක් දැනගන්න තියෙනවා නම් ඒක comment section එකේ comment කරන්න. මම එතකොට ඒකට අනිවාර්යයෙන්ම වීඩියෝ එකක් හදන්න. එහෙනම් guys අද මගේ වීඩියෝ එක බැලුවට බොහොම ස්තුතියි. see you guys. නැවත අලුත් පාඩමකින් හමු වෙමු.